ඊයේ රෑ මචං මම TikTok එකේ ඒට මෙහෙට උඩට පහළට යනකොට සුපිරි කතාවක් ඇහුවා. ඒ තමයි මචං උඹලත් මං හිතුවා ඒ ජීවිතේට උඹලත් එක ආදර්ශයක් ගන්න හොඳ ලස්සන කතාවක් ඒකයි. මේ එක ගැරන්ඩියෙක් ඌගේ වැඩේ කලාමැදිරියන්ව මරනවා. කන්දත් නෙමෙයි ඌ කලාමැදිරියෝ දැක්කම මරනවා. ඒක තමයි ඌගේ වැඩේ. ඉතින් මේ දවසක් එක පුංචි කලාමැදිරියෙක් ගිහිල්ලා මේ ගැරන්ඩියාගෙන් ඇහුවලු, ගැරන්ඩියෝ උඹ ඇයි මේ අපිව මරන්නේ? හේතුවකුත් නෑ, උඹ කන්නෙත් නෑ, ඇයි උඹ ඒව මරන්නේ කියලා. ගැරන්ඩියා කිව්වලු මං උඹලගේ ලයිට් එළියට ඉරිසියයි, ඒක නිසා තමයි මං එහෙම කරන්නේ. මේ මං ඒකට කැමති නෑ කිව්වලු. උඹලගේ ජීවිතේටත් ඒක තේරුම් ආදර්ශයට ගනි. උඹලට ඒක බලා ගන්න පුළුවන්. උඹලගේ Facebook එකට ඔය මේ වගේ ඔය TikTok එකට එහෙම බලපන්, කවුරු හරි ඔය නූමනා මැසේජ් මේ ඔය කමෙන්ට් දානවා නේද? අන්න ඒ ජාතියේ ගැරන්ඩියෝ තමයි ඒ. තේරුම් ගනි. සන්තෝෂයෙන් උඹලගේ පස්සෙනුත් ගැරන්ඩියෝ ඉන්නවා කියන එකට. මේ වේදිකාව ජීවිතේ අපේ. සාගරේ වගේ විශාල වේ..